සාදරයෙන් පිළිගන්නවා expendable අපේ channel එකේ ඉන්න. අද අපි set කරන්න යන්නේ i3 build එක. i3 13 build එක. අපි ඒකට ගාන තියෙනවා 4GB DDR3 RAM kit දෙකක් 1600 bus speed එකේ. ඒ වගේම අපි i3 3rd gen processor එකක් use කරන්න තියෙනවා. ඒ වගේම gigabyte H61 board එකක් ගන්න තියෙනවා. ඒ වගේම 500 power supply එකක් වගේම casing එකක් අපි දාන්න තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද build එක කරන්නේ කියලා. දැන් අපි PC එක build කරලා ඉවරයි. මොනවද මේකට set කරපු clarity කියලා. ඉස්සලාම අපි ගත්තා i3 processor එකක්. ඒක 3rd gen එකක්. ඒ වගේම H61 gigabyte මේ board එකක් ගත්තා. ඒ වගේම 500 watt power supply එකක් ගත්තා. ඒ වගේම 4GB RAM card දෙකක් ගත්තා DDR3 1600 bus speed එකකින්. ඒ වගේම 500GB hard disk use කරලා තියෙනවා. DVD ROM එකක් ගෙවුවා. අපි බලමු කොහොමද මේක Windows කරලා කොහොමද මේක රත් කියලා බලමු. අපි build up කරපු machine එක තමයි මේ තියෙන්නේ. අපේ ගාව තව තියෙනවා machine වගේක්. මේ ඕගලන්ට ඕගලන්ට කැමති විදිහකට අපි separate කරලා දෙනවා. අපිට ඕන නම් contact number එක මම පල්ලෙන් දානවා. මම description එකේ දාන්නම්. අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න. Facebook link එකත් මම පල්ලෙන් දාන්නම්. ඕගලන්ට කැමති විදිහට ඕන විදිහට build up කරලා දෙනවා. ඕගලන්ට low budget නම් දීලා low budget විදිහට build කරලා දෙනවා. අපි ගාව තව machine තියෙනවා. ඕගලන්ට ඕන නම් ගන්න පුළුවන්. අපි ගාව i3 2nd gen 3rd gen ඒ වගේම i5 4th gen ඒ වගේ machine ටිකක් තියෙනවා. ඔයාලන්ට කැමති විදිහට ඕන විදිහට හැමදේම අපේ දැනින් කරගන්න පුළුවන් ආඩුවට.